කොහොමද මල්ලි කොන්නේ කපන්න ඕනේ? බලලා හොඳ විදිහකට කපන්නකෝ අයියේ. උඹ දෙන උත්තරේ ඕකනම් එහෙම නැත්තම් කාගේ හරි කොණ්ඩ ස්ටයිල් එකක් දැකලා ඒ විදිහට කපන්න කියනවනම් මතක තියාගනි උඹ තාමත් ප්‍රාථමික අවධියේ කොල්ලෝ. හැමෝටම එකම ස්ටයිල් එක ගැලපෙන්නේ නැහැ. මොකද අපේ මූණ එකිනෙකට වෙනස්. ඒක නිසා අපි කොණ්ඩ කපන්න ඕනේ අපේ මූණ ෂේප් එකට ගැලපෙන විදිහට. අපි කොහොමද හරියටම අපේ මූණ ෂේප් එක හොයාගන්නේ? ප්‍රධාන වශයෙන් මූණ ෂේප් හතරක් තියෙනවා. එක රවුන්ඩ් ෂේප් එක, දෙක ස්ක්වයර් ෂේප් එක, තුන ඕවල් ෂේප් එක, හතර ට්‍රයැන්ගල් ෂේප් එක. මුලින්ම උඹ මේ මූණ ෂේප් එක හොයාගනි. කොහොමද මේක කරන්නේ? ගෙදර කණ්ණාඩිය ඉස්සරහා මූණ හොඳට පේන විදියට හිටගනි. දැන් මාක පෙන් එකකින් නළලේ කමුල් දෙපැත්තේ සහ නිකටේ පොයින්ට් හතරක් දාගනි. දැන් මූණේ හැඩය එන විදියට මේ පොයින්ට්ස් හතර යා කරගනි. හරි, දැන් මම කතා කරන මූණ ෂේප් හතර ගැන බලලා උඹේ මූණ ෂේප් එක මොන වගේද කියලා හරියටම බලාගනි. ඊට පස්සේ ඒකට ගැලපෙන විදිහට කොණ්ඩ කප්පන්. අපි මුලින්ම රවුන්ඩ් ෂේප් එක ගැන කතා කරමු. කොණ්ඩෙන් කරන්නේ මූණේ ලෙන්ත් එක වැඩි කරන එක. රවුන්ඩ් ෂේප් එකක් තියෙන කෙනෙක් කොණ්ඩ කපන්න ඕනේ ඒ රවුන්ඩ් හැඩය අඩු වෙන විදිහට. ඒ කියන්නේ කොණ්ඩේ උඩින් ටිකක් ඉතුරු වෙලා දෙපැත්තෙන් අඩු වෙන විදිහට. දෙපැත්තෙන් රවුන්ඩ් කෝනස් එන විදිහට කපන්න එපා. නිතරම ෂාප් කෝනස් එන විදිහට කප්පන්. හෙයා ජෙල් එකක් ගාලා කොණ්ඩේ උඩට හිටින විදිහට හදපන්. දෙපැත්තෙන් පහළට වැටෙන්න විහිදෙන්න දෙන්න එපා. රවුම් මූණ තියෙන අය කොණ්ඩේ නෝට් කරන්නත් එපා. මෙන්න මේවා තමයි එයාලට ගැලපෙනම හෙයා කට්. දෙවෙනි එක තමයි ස්ක්වයර් ෂේප් එක, කොටු හැඩය. මේකෙදි වෙන්න ඕනේ රවුන්ඩ් ෂේප් එකේ අනිත් පැත්ත. දැනටමත් මූණ තියෙන්නේ කොටු හැඩයක් හින්දා රවුන්ඩ් ලුක් එකක් එන හෙයා කට් එකකින් ෂේප් එක බැලන්ස් කරපන්. රවුන්ඩ් කෝනස් එන විදිහට කොණ්ඩ කපලා උඩින් ටිකක් ලෙන්ත් එක වැඩි කරපන්. කොණ්ඩේ දෙපැත්ත සුදු කරන්න එපා. එතකොට මූණ ගඩුලක් වගේ පේනවා. නෝට් කට් එක මෙයාට තමයි ගැලපෙන්නේ. හෙයා ප්‍රොඩක්ට් එකක් යූස් කරනවා නම් ඝනකම අඩු එකක් පාවිච්චි කරපන්. ලාවට් ෂයින් ගතියක් තියෙන කොණ්ඩේ ෆේඩ් වෙලා යන හෙයා කට් තෝරගනි. මේ තියෙන්නේ ස්ක්වයර් ෂේප් වලට ගැලපෙන හෙයා කට්. ඕවල් ෂේප් එක කියන්නේ විතරේක හැඩය. මේ ෂේප් එක තියෙන අය නල්ල වැහෙන හෙයා කට් කපන්න එපා. ඒකෙන් මූණ තියෙන නීට් ගතිය අඩු වෙනවා. රවුන් හෙයා කට් තෝරගන්නත් එපා. ඒ කියන්නේ උඩින් ලොක්කුවට පිම්බෙන හෙයා කට්. එහෙම වුණොත් මූණ අන්නාසි ගෙඩියක් වගේ පේනවා. නල්ල පේන හෙයා කට් තමයි හොඳම. ඝන හෙයා ප්‍රොඩක්ට් යූස් කරපන්. මේ තමයි එයාලට ගැලපෙන කට්ස්. හතරවෙනි එක තමයි ට්‍රයැන්ගල් නැත්තම් ත්‍රිකෝණාකාර හැඩය. මේක උඩ අතට හෝ යටි අතට වෙන්න පුළුවන්. නල්ලට වඩා නිකට හරිය ගොඩක් පොඩි අය හෝ නිකරට වඩා නල්ල ගොඩක් පුංචි අය. මේක ගොඩක් දුර්ලභ ෂේප් එකක්. මෙයාලට හොඳටම ගැලපෙන්නේ තමන්ගේ කොණ්ඩෙ ෆෝකස් වෙලා පේන විදිය හෙයා කට්. මේ තියෙන්නේ ඒ විදිය හෙයා කට්. තමන්ගේ මූණ ෂේප් එක හොයාගෙන ඒකට ගැලපෙන්න කොණ්ඩ කප්පන්. ලස්සන ලුක් එකක් එයි උඹට. උඹේ ජීවිතේ ජීවත්වයක්.